ආයිබෝවන් කියලා අදත් ඔයාලා යුම්පියුම් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු oats වලින් හදන සුප් එකක් ලේසියෙන් හදාගන්නේ කොහොමද කියලා. පළමුවෙන්ම අපි oats අරගෙන හොඳට බෙද ගන්න ඕනේ. මද ගින්දරේ අපි මේක හොඳට බෙද ගන්න ඕනේ. මේ විදිහට මේක රන්වන් පාට වගේ වෙනකම් බෙද ගන්න ඕනේ. මේ තමයි අපි බෙදගත්ත oats ටික. දැන් මම තෙල් මේ සැන්දා ලිපේ තියාගත්තා. ඒකට අමු මිරිස්, සුදු ලුණු ඒකගෙනම අඹරාගත්ත මිරිස් එකතු කරනවා. මේ විදිහට විනාඩි දෙකක් විතර මම තෙලේ බෙද ගන්නවා. දැන් මම බෙදගත්තු oats ටික එකතු කර ගන්නවා. එකක් විනාඩියක් විතර මේ විදිහට ලුණු විතරේ කලවම් කර ගන්නවා. මේ වෙලාවේ මම මද ගින්දර තමයි මෙතේ තියාගෙන ඉන්නේ. මම දැන් කමොන් කුඩු ටිකකුයි ගම්මිරිස් කුඩු ටිකකුයි එකතු කරගන්නවා. ඒකම අඹරාගත්තු තක්කාලි එකතු කරනවා. ඒකත් මේකත් කලවම් කරගන්නවා. විනාඩියක් විතර තක්කාලි මේක තෙලේ පැනලුම් දෙන්නේ. දැන් මම උතුරාගත්ත වතුර එකතු කරගන්නවා. මම ඉස්සෙල්ලා වතුර කෝප්ප දෙකක් එකතු කරගත්තා. මේ විදිහට මම එකතු කරගත්තු වතුරේ oats එක තැම්බෙන්න දෙනවා. ඊට පස්සේ මම තව වතුර ටිකක් එකතු කර ගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට වතුර එකතු කර ගන්න. වතුර හොඳටම අඩුව රැකෙන්නේ. මට අවශ්‍ය ප්‍රමාණයට ආයෙත් උතුරාගත්තු වතුර එකතු කරගන්නවා. ඒකත් මම තාම ලුණු එකතු කරගත්තේ නැහැ. ලුණුත් එකතු කරගන්නවා. මේ වෙලාවේ ඔයාලට කැමති නම් සුප් කැටයක් එකතු කරගන්න පුළුවන්. දැන් මම ලුණු එකතු කරගන්නවා. පොඩක් එකතු කරන්න එපා.
දැන් මම සාස් පාන වහලා මේක හොඳට තැම්බෙන්න දෙනවා විනාඩි 15ක් විතර. මේ තමයි අපි හදාගත්ත සුප් එක. දැන් මේකට අපි දෙහි ටිකක් එකතු කරලා පාවිච්චි කරමු.